සරු පොළවක් සාරවත් අස්වැන්නයි. මේ මහ පොළව හරිම සරුසාරයි. හැබැයි කාලයක් තිස්සේ රසායනික පොහොර පාවිච්චි කරනකොට මේ මහ පොළවේ සාරය නැත්තටම නැති වෙලා මිනිසුන්ට විස සහිත මහ පොළවක් තමයි ඉතුරු වෙන්නේ. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ප්‍රතිපත්තිමය තීන්දුවක් ගත්තා රසායනික පොහොර පාවිච්චිය නතර කරලා කාබනික පොහොර පාවිච්චියට රට හුරු කරන්න. හැබැයි මේ වෙනකොට ඇතැම් පිරිසක් මේ තීන්දුවට විරුද්ධව හඬනගෙන ආකාරය අපිට දකින්න හැකියාව ලැබෙනවා. එහෙම වාතාවරණයක අපි ආව පුංචි සංචාරයක්. අපි සංචාරය පටන් ගත්තේ අම්පාර දිස්ත්‍රික්කයෙන්. අපේ රටේ සහල් අවස්ථාවෙන් හතරෙන් එකක් සපුරන්නේ මේ දිස්ත්‍රික්කය. අපි මෙතන ඉඳලා දිස්ත්‍රික් කිහිපයකට යනවා. අපි බලමු ජනතාව උද්ඝෝෂණය කරනවද ජනතාව වැඩ කරනවද කියලා මේ ගොවියෝ. කලකට පස්සේ තමයි වෙලකට බැස්සේ අපිට දකින්න පුළුවන්කම තිබෙනවා ගොවි ජනතාව තමන්ගේ වගා කටයුතු මෙනුවට ආරම්භ කරලා තිනවා ඔවුන්ට අවශ්‍ය කරන කාබනික පොහොර මේ වෙනකොට දීප ව්‍යාප්තව ලබා දීමේ කටයුතු ආරම්භ කරලා තිනවා අද දවසේ අමාරුවෙන් හරි මේ අභියෝගය ජයග්‍රහණය කරොත් හෙට දවසේදී ලෝකේ පුරාම අවස්ථාවන් රසක් අපිට උදා වෙනවා ඒ විතරක් නෙවෙයි වකුගඩු රෝගය ඒ වගේම විවිධාකාර ලෙඩ රෝග ඒ වලින් මිදිලා නිරෝගිමත් ජාතියක් විදිහට ඉස්සරහට යන්නත් අපිට හැකියාව උදා වෙනවා කාබනික පොහොර ගැන මට විශ්වාසයක් තියෙනවා මොකද දන්නවද දැන් රසායනික පොහොර වලට අධික මිලකුත් දරනවා ඒ උද්ඝෝෂණය කරන්නේ හරීම දැනීමක් නැතුව වෙන්නේ නැති ඇත්තටම අපිට නම් දැනීමක් තියෙනවා මොකද මේ රසායනික පොහොර හොඳ නැහැ අස්සන් අඩු වෙනවා කියන්නේ ඉතින් මේ තමන්ගේ ගොවිතැන හරියට කරනවා නම් එහෙම කිසිම දෙයක් වෙන්නේ නැහැ මගේ මේ වගේ කාබනික පොහොර දෙනවා නම් අපි කැමති කරගන්න. ഘോഷණ කරන්නේ අපි. අපිට ඒ ටික හරියටම හම්බ වෙනවා නම් මාත් අපි හරියටම කරන විශ්වාසයක් තියෙනවා මාත් කරගන්න පුළුවන් කියලා. මේ තවන්නේ මොකම දාලා තින්නේ මාත් අපි ලොකු විශ්වාසයෙන් ඉන්නේ මාත්. රසායනික පොහොර වලට වඩා ඇත්තම කාබනික පොහොර හොඳයි. ඉතර මිනිස්සු කරෙත් ඒ වගේ. කිසි ලඩක් තිබෙන්නේ නැහනේ. දැන් තීනි, කොලෙස්ටරෝල්, සෑහෙන ලෙඩ තියෙනවනේ. ඒ අතින් බැලුවොත් මේ ජනාධිපතිතුමාගේ තිරණයට අපි නම් කැමති. මොකද අපි තව ටික කාලෙකින් ඉඳලා නැති වෙලා යනවා. උනාට එන પરම්පරාවක් ළඩ නැති හොඳ දරු પરම්පරාවක් ඉන්න ඕනේ. උද්ඝෝෂණය කරන මිනිස්සු ඉතින් දැනගන්න ඕනේ. තමන්ගේ දරුවන්ට ඉස්සලා ආදරය කරලා වැඩ කටයුතු කරන්න. ගොඩක් කට්ටිය කියනවා තනිකර විදිය ඕනේ කියලා. විදියා වලින් හදලා අපේ සල්ලි පිටරට එවන්න ඕනේ නැහැ නේ කොට සල්ලි. පොඩි සල්ලි ඉස්සු කරගන්න පුළුවන් අපේ සල්ලි. ඒ සල්ලි අපිට දෙන්න පුළුවන් නේ. අපේ ජනපක යෝජනාව හරි. බාධක එනවා. අභියෝග එනවා ඒ මැදින් තමයි අපි රටක් විදියට ඉස්සරහට යන්න ඕනේ අපේ මේ සංචාරයේ ඇතුලේ අපි හෙටත් හේනට කුඹරට බහින්න ලෑස්ති සරු පොළවක් සාරවත් අස්වැන්න